මම ඩෙවලොප් කරපු Bluetooth system එක. මෙන්න මේකෙන් තමයි මේක කන්ට්‍රෝල් වෙන්නේ. පුළුවන් නම් මේකේ මොන ටෙක්නොලොජි එකද භාවිතා කරලා තියෙන්නේ කියලා ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් ඩිරෙක්ට් කරන්ට් එක ඩිරෙක්ට් අපිට විදුලි බල්බයක් අපිට මේකෙන් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒ වගේම විදුලි මෝටරයක් ඕන එකක් අපිට මේකෙන් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් මේක වැඩ කරන විදිය Bluetooth වලින්. මෙන්න මේ බටන් එකක් ප්‍රෙස් කරාම මේ විදියට බල්බ් එක ඔන් වෙනවා. මෙහෙම ඔන් ඔෆ් වෙන්න හදාගන්න පුළුවන් අපිට. ඔය වගේ මේ වෝල්ට් 230 සාමාන්‍යයෙන් 230න් වැඩ කරන ඕනම උපකරණයක්, ෆෑන් එකක්, විදුලි මෝටරයක්, බල්බයක් ඕන දෙයක් අපිට මේකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඇප් එක හරහා වොයිස් එකෙමුත් ඔන් ඔෆ් කරන්න හදාගන්න පුළුවන්. Lights on, lights off, ඔන්න ඔය විදියට වොයිස් එකෙමුත් කන්ට්‍රෝල් වෙන්න හදාගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ගොඩක් හොඳයි කාර්යබහුල ඔයාලට. ඒ කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලගේ අදහස් කොහොමද කියලා..